Sahayoge saha sakriya dayakathwaye tiyenne pakshina nayakayata. Etoda oba janathawata ayachanaya karanakota janatha niyojithayek hatiyata oba prajathantrawadaya kiyana sadakaya ganan hadanne nadda? Ne mata pradhana wasen mata awashya wenne mokada etenadi pakshaya apeekshakayek dammahama apeekshakaya pilibanda api yam yam taksiru walata yanne ne. Mokada pakshi innawa nan mama salakanne Paksi dana apeksha kiyata api weda kala yutu. Chanda diya yutu. Chanda dayaka samaya. Chanda dayaka danaganna one me janatha niyojithaya kiyana aya kawuru hari ekollanga udin mehewana sukkanama athe thiyena kenata one widiyata natana misak apita aadareta ape prajathantrawadaya sambandhayen katitu karanne naha kiyana eka. Naha. Pakshike innakota me Vimal e karane echchara wedagath wenne naha apata. Mokada api desapalane karana udawiya hatiyata pakshi innawana mama salakanne. Mage paksi nayakayata mage paksi pratipatti sadarshaneta man issalama la katutu karanna ona eka mage pratipatti e paksiyen yanna ona dan boho dena kiyana karane thamai api pakshe wenuwen inne paksha nayakaya wenuwen inne nayakaya kiyana pudgalaya kawuda kiyana eka neme etenta patwena kenata api paksha nayakath wenuwen garu karanne kiyala habai mama yojana karanawa na oba oya kiyanne edat kare balaya rakaganna adat kare karanne me balaya rakaganna oh ithin eka sudewa darana mate wenna puluwa Sudah dari mata itu mama abiyok keran dia nona, mungkin sudah dari mata itu inno anang, itu mata mata kadarnya puluan kamaknya, namun sudah dari mata itu kama ekengan orang bawa na, teh dilihat ya. Eka desa pala nawas tawadi tuh ini mid. Nah, desa pala ini mudah mama desa pala itu awe mea, wartaman samaji waraprasad tibena, rajah vidhaya ke swenya tanah tulah kete aibuan kira. Insa mungkin desa pala itu me paramarti aktifuna. Mokada mama hitapu wurtiya tula ada mage kandai me hitapu ay ada darana tanatulu anuwa mama eda etinduwa nogatta anang magata paujjalikawa wisala waraprasada rasak labenada thibuna namuth eka nisa nemei mokada ape hadawata tula yam desapalana pratipattiyak darshanayak thiyena samahata mage piyasa paulaya mata tehaage vamansika desapalane karapu ay e nisa Eka mata ya karing adalah ini, nih muka deka mata candiya dene, mage pedesi janatawa wadat mau din dano. Api tawat handa pada kipe ketemu video pada kipe ketemu, api an kirlo pani itu kila bahut rekino, ekat heitu tuun dakun, api balamu on dakun heitu mana wadik kila. Ireli siyallam pawattanne me aanduwa tikka samanala paalada malanga tiyena ekak galle me aanduwada pakshoka pawattana etakota campbell ekey tiyannet ekama ekama janata vimukthi perumuna tiyannet egollot me aanduwa pat karanna daayaka wetcha pirisa ena saba kamkaru janatawage me rate ustiya vedinge prashna katha kirim sambandho api thamai idiriyen inne korona sri lanka nidahas paksha madhya sangvidhanaya රැසෙලා තීරණයක් ගත්තා අපි වෙන කොහෙටවත් නෙමෙයි යන්නේ ගාල්ලට නෙමෙයි කිරුලපනට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ නායකත්වය යන්නේ මේ දිනේ කියන්නේ දේශපාලන රැස්වීමක් නෙමෙයි කම්කරු වගේ දිනය අද මේ ආණ්ඩුව කම්කරුවට කරන හිරිහැර ආණ්ඩුවට විරුද්ධව කරන ජනමතයකට තමයි මේ දිනේ අද මෙහෙවන්නේ අපිට ගිහිල්ලා මේ දිනේ ගාල්ලේ කරන්න ගියොත් ඔය ආණ්ඩුව ඉන්න අපේ ඇමතිකම් ගත්ත අයටත් විරුද්ධව අපිට කෑ ගහන්න වෙනවා මම මේ කාරණායක ඔවුන් සඳහන් කරන්නේ වර්තමාන රජයෙන් ජනතාවට දැඩි පීඩාවක් එල්ල වෙලා තියෙනවා. ඒ පීඩාවන් තියද්දි අපි කොහොමද ගාල්ලට යන්නේ කියලා. දැන් මෙහිමයි වර්තමාන රජයේ සුදේව ඇත්තටම බිහි වුණේ ලංකාවේ කලින් ජනතාව නොදැකපු අලුත් අත්දැකීම් තුල. මොකද 2015 අගෝස්තු මාසේ 17 වෙනිදා පැවති පාර්ලිමේන්තු මහමැතිවරණයේදී මේ රටේ ජනතාව එක්සත් ජාතික පක්ෂය ප්‍රමුඛ එක්සත් ජාතික පෙරමුණට മന്ത്രി ධූර 106ක් දුන්නා. ශ්‍රී ලංක නිදහස් පක්ෂයේ ප්‍රමුඛ එක්සත් ජනතා නිදහස් සන්ධානයේට മന്ത്രി ධූර 95ක් දුන්නා. 225ක් නියෝජිත වෙන්න පාර්ලිමේන්තුවේ තනි පක්ෂයකට ආණ්ඩුවක් පිහිටවන්න නම් තනිවම ආව වශයෙන් മന്ത്രി ධූර 113ක් අවශ්‍යයි. එතකොට
ජනතාව තීන්දුව කළා. මේ ප්‍රධාන පක්ෂ දෙකෙන් එකකටවත් තනියම ආණ්ඩුවක් පිටවන්න අපි බලය දෙන්නේ නැහැ කියලා. ඉතින් එවැනි අවස්ථාවක ජනාධිපතිවරයාට සිදුවෙනවා විවස්ථාවෙන් එතුමාට පැවරෙන රාජකාරියක් අනුව අද පිටවපු ආකාරයේ සම්මුතිවාදී ආණ්ඩුවක් පිටවන්න. ඉතින් ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක ස්වභාවට ජනාධිපතිතුමා යෝජනාව ගෙනෑවා. ගෙනල්ලා තමයි ඒ අයගේ කැමැත්ත පිට තමයි සම්මුතිවාදී ආණ්ඩුවකට ගිහින්. ඉතින් දැන් මෙතනදී UNP වල්ගයක් වෙලා UNP වගේම කියන එකත් එක්ක මං කිසිසේත් එකඟ වෙන්නේ නැහැ. මොකද රටේ ජාතික ප්‍රශ්න විසඳීම සඳහා නිශ්චිත කාල සීමාවක් වෙනුවෙන් ඒ කටයුත්ත එදා කරන්න සිදු වුණා. ඒක පක්ෂවලට ජනතාව දීපු බලය අනුවත් බැලුවාම ඊට එහාට වෙන විකල්පයක් නැහැ. ඔවැනි ආණ්ඩුවක් පිහිටවනවා හැරුණකොට මම මගේ ප්‍රශ්නෙට ඔබතුමාගෙන් පිළිතුරක් ලැබුණේ නැහැ. දැන් ඔවුන් කියන ප්‍රධාන කාරණේ තමයි ජනතාව පීඩාවට ලක් වෙලා වර්තමාන ආණ්ඩුව හරහා කියන කාරණේ. ඔබ පිළිගන්නවද මොකද ඔබ කියන්නේ? යම් ගැටලු ප්‍රශ්න නැතුවම නොවේ. යම් ගැටලු ප්‍රශ්න තිබෙනවා. නමුත් දැන් ඔය කතා කරන අය හිටපු අපිත් හිටපු පාලන තන්ත්‍රය තුලත් විරුද්ධ පක්ෂෙන් අපට ඔය චෝදනාවම ආවේද? හැමදාම විරුද්ධ පක්ෂින් අය පාලක පක්ෂයට ওই චෝදනාව කරනවා. ඒක සුපුරුදු චෝදනාවක්. ඒක ඉතින් සමාජට අඩු වැඩි වීම ඇති. නමුත් ඔක සුපුරුදු මේ චෝදනාවක් තමයි කරන්නේ. වර්තමාන හේතු රහිතව තමයි මේ චෝදනාව කරන්නේ. නෑ. අපි මම ඒකනේ මං කිව්වේ මම මේකට තනිකරමම වර්තමාන ආණ්ඩුවේ සියලු කටයුතු වලට කොන්දේසි විරහිතව මං වග කියන්නේ නෑ. හැබැයි මම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ක්‍රියාදාමයන් සහ පාලන තන්ත්‍රයන් වෙනුවෙන් මම වග කියනවා. ඔව් මේ ආණ්ඩුවේ ප්‍රධානියා කවුද එතකොට? ආණ්ඩුවේ ප්‍රධානියා ජනාධිපතිතුමා වුණාට විවස්ථාදායකයේ ප්‍රධානියා එක්සත් ජාතික පක්ෂයේ නායකතුමානේ. මොකද ආණ්ඩුව හැදිලා තියෙන්නේ ප්‍රධාන පක්ෂ දෙක ඇතුළු තව ආණ්ඩුවේ ප්‍රධානියාට එතකොට විවස්ථාදායක ප්‍රධානියා හරහා සිදු වෙන දේවල් සමහර දේවල් වලක්වා ගන්න බැරි තත්ත්වයක් වගේ ද ඔබ කියන්න හදන්නේ? නෑ එහෙම නැති කමකුත් නෑ. බොහොම මා දන්න ආකාරයට හැකියතාක් තුරට සාකච්ඡා මාර්ගයෙන් අන්‍යෝන්‍ය විශ්වාසයකින් සබයතාවකින් කටයුතු කරනු. හැබැයි ඉතින් එක් එක් මතදරන ප්‍රතිපත්ති දරන දේශපාලන පක්ෂ එකට එකතු වුණාම ඉතින් යම් අවස්ථාවල ගැටලු ප්‍රශ්නත් ඇති වෙනවා. ස්වභාවිකයි. ඒක ප්‍රායෝගික තත්ත්වේ. දැන් ගාල්ලේදි කියන්න සටන් පාට තියෙනවද ඔබතුමාලට මේ දිනේ දවස්වලදී? සටන් පාට කිව්වේ ඕන තරම් කම්කරු දිනේ දවසේ අපිට ඇහෙන සටන් පාට. ඔව් ඉතින් සාමාන්‍යයෙන් මේකනේ මේ ලංගගෙන වෙලා තියෙන ලංකාවේ දැන් ලෝක කම්කරු දිනේ ප්‍රධාන තේමාව තමයි ලෝක කම්කරුවනි එක්වව් කියලා. නමුත් දැන් ඉතිහාසෙ ඉඳලම මේ දිනේ මෙහි සමරන්න ගත්තු දා ඉඳලම ලංකාවේ කම්කරුවෝ 20-30 පොලක මේ දිනේ සමරන. දේශපාලන පක්ෂ මැදිහත් වෙලා ඒ අයගේ බලය පෙන්වන විවිධ කරුණු කාරණාත් එක තමයි මට බඩේ ඍජුවම කියන්න ඔබතුමාලගේ ප්‍රධාන සටන් පාඩේ කොමක්ද මෙවර ගාල්ලේදී අපිට ඇහෙන? අපේ ප්‍රධාන සටන් පාඩේ තමයි කම්කරුවා වෙනුවෙන් අපට ලබා දෙන්න පුළුවන් සහනයන් අපි ඉදිරියට ලබා දෙනවා. ඒකම රටේ ජාතික ප්‍රශ්නවලට හැකිතාක් දුරට රටටත් ජනතාවටත් වාසිදායක ආකාරයට අපි අවශ්‍ය විසඳුම් ලබා දීලා අලුත් රටක් නිර්මාණය කිරීමේ වැඩපිළිවෙලට දායක වෙනවා. ඔව් දෙනවා කියන කතන්දරේ දෙනු කියන කතන්දරයක් ඇතන්ට මේවා ගැලපෙන්නේ නැහැ. ඒක නිසා තමයි ඒකාබද්ධ විපක්ෂය කියන්නේ ගාල්ලේ මේ මැයි රැලිය කැම්බල් එකට ගෙනිච්චරන් හොඳයි කියලා. ඒ යෝජනාවට කැමතිද? ඒක ඉතින් මම ඒ අයගේ මතය නිසා ඒකට කතා කරන්න යන්නේ නැහැ. මොකද හැබැයි ඉතින් තව පැත්තකින් කියන්න පුළුවන් ඉතින් ඒ අය කරන්නේත් එක්තරා සමහර කෙනෙකුට අර්ථ දක්වන්න පුළුවන්. විග්‍රහ කරන්න පුළුවන්. ඒ කියන කට්ටියත් කරන්නේ තවත් යම් පිරිසකගේ කොන්ත්‍රාත්තුවක් තමයි කියලා. එහෙමත් කියන්න පුළුවන්. ඒ කියන්නේ සමහර කෙනෙකුට කියන්නේ ඔබතුමාගේ මතය ඒක නෙමෙයිද? නෑ මමත් මටත් ඇත්තටම මගෙත් අදහස වෙනවා. මොකද දැන් පක්ෂයක් විදියට මැදිණියක් පවත්වනකොට ඒ පක්ෂ සමාජිකයන්ට ඒ පක්ෂ නාමයෙන් වෙනත් මේ මැදිණ රැලිසෑ පෙළපාලි වල හිට ගන්න පුළුවන් කමක් නෑ. ඒක සමාජිකයන්ට ඒක ඉන්න ওই පත්තමක නායකයෙකුට උනත් ඒක කරන්න පුළුවන් කමක් නැහැ. මොකද එහෙමනම් ඉතින් පක්ෂයෙන් යන්නට ඕන. මගේ නම් අදහස. දැන් ජාතික උමනාවන් වෙනුවෙන් නම් ජාතික ආණ්ඩුව සම්මුති ආණ්ඩුව පිහිටුවේ. ඇයි මේ දින රැලියක් පවත්වන්න බැරි මේ සම්මුති කාමීත්වය ප්‍රදර්ශනය කරන්නේ? ඔව් ඉතින් ඒ නිසානේ අපි සහෝදරාත්මක දෑත් දිගු කළා අද දවසේ. තව දින කීපයක් තියෙන නිසා තව දින කීපයක් තියෙන නිසා තමයි අදත් අපේක්ෂාවෙන් ඉන්නේ
Meyakarin bedila medi ne karam ite ika didas dase ite witerak wenas kergeni ma tika kapasu karne muka tu mami keni ku medi ne merate samaran na patangga tu dain dalama medi ne muli ke tema wasatan pate loka kam karuwo nu ekwai kuwat langkawe kam karuwo e desu pal na paksa tule samar paksa neti e beno mat samaran na wena pulang bisitis poleke mi medi ne samaru ti ko didas dase ite witerak Anu teng apa te katakan na padahana matru kaba kiu tu nai ti bilang memang pada mohota din memang lahana karna watek me samuti wadi tate mebarat galle di pend tien wadi mang riju oben nahan oba galle neujene keran nisa galle sa matra watein UNP kare mang him mukian nam UNP pak shikein galle meirelia te naite gen wageni me wadi priwelak kian wadi pekasie mama tare me ladakina mukode eya esudana mane කොළඹ කැම්බල් පිටියේ තියෙන මේ දින රැලියට සහ පෙළපාලිට සහභාගී වෙන්න. අපේ පෙළපාලිටේ කිසිම සහභාගීත්වයක් නැහැ. සෙනඟකට වැඩි කරගන්න සම්මුතියක් ගහලම නැද්ද? කිසිදු සම්මුතියක් නැහැ. මම මේ දින ජාතික කමිටුවේ සමාජිකයේ කැටියටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභිකේ කැටියටත් මම දැඩි වගකීමකින් යුතුව කියනවා. යම් කෙනෙක් ඔප්පු කළොත් හරි මමගේ දේශපාලන ජීවිතයට ආයිබෝවන් කියනවා. මොකද ඒ තරම් මට විශ්වාසයි එවැනි කිසිවක් Kisima sammutiya kisima katawa kisima ape adasak patne oke ekabaddu vipakshe inna udawiya visin janathawata penna dena yam eka hetu karanayak vitara mahamathumani rangana ahuwa itha wedagath prashnayak e thamai satam paate mokakda kiyala obathuma kiywa rate prashna visandamin aluth ratak nirmanaya karanna oka thamai obe satam paate kiyala den pahugge avurudu 10 athule mahinda rajapaksha yata meyi rally thiyena kotat okama neda satam paate Ojen digatama satan pate mukode samara karung karna tienoa bimal eke witema kriatma ka eke witema api bala perutuana api eksakerno peti pala nola ben tienisa samara wite tawa urutu kipia kena turu satan pate balang wena pun urutu bisak tiha koman eke disi te kala sima wakiana te behe samara tawa idirieta te satan pate balang wena pulo Odai rangga bimal api te wirame kete hasta denna api wirame